යාවත්කාලීන වන උණුසුම් පුවත් ඔබ වෙත ලබා දෙන ගොසිප් ගුරු වෙත මේ දැන් ලැබුණු තවත් උණුසුම් ප්‍රවෘත්තියක්. පසුගිය සතියේ ලොක්ඩවුන් තත්ත්වයෙන් ඉවත් කිරීමෙන් පසුව දින කිහිපයක් ඇතුළත අද දිනේ වන විට වාර්තා වන මුළු කොවිඩ්-19 ආසාදිතයින් සංඛ්‍යාව රෝගීන් 512ක් දක්වා ඉහළ ගොස් ඇත. මේ තත්ත්වය මත පසුගිය සතියේ ඇරඹි පාසල් නැවත වරක් වැසීමට නියමිත බව විවිධ සමාජ මාධ්‍ය ජාලාවල පණිවිඩ සංසරණය වේ. කෙසේ වෙතත් තවමත් සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් මෙවැනි කිසිම ක්‍රියාමාර්ගයක් ගෙන නැති බව ප්‍රකාශ වේ. ඔවුන් පවසන ආකාරයට මෙලෙස තවදුරටත් සෞඛ්‍ය මාර්ග උපදේශ කඩවන අයුරින් හැසිරුණහොත් නැවතත් මෙම තත්ත්වය දරුණු වන බවත් එමගින් නැවත වරක් අලුත් කොවිඩ්-19 රැල්ලක් ඇතිවීමට වැඩි ඉඩක් පවතින බවත් ප්‍රකාශ වේ. රට තුළ මෙලෙස සිදුවන සියලුම ක්‍රියා සවිස්තරාත්මකව සත්‍ය පුවත් හැමෝටම කලින් දැනගන්න දැන්ම ගොසිප් ගුරු චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.